ඔන්න අපි අද cooking spot YouTube channel එකෙන් chicken recipe එකක් අරන් ආවා. අපි බලමු chicken recipe එක කොහොමද හදන්නේ කියලා. මම මෙතන chicken gram 300ක් අරන් තියෙනවා. ඒකට අපි ලුණු කුඩුයි, මිරිස් කුඩුයි, කහයි මේ විදිහට එකතු කරගන්නවා. දැන් මේ ටික හොඳින් කලවම් කරනවා. ඔයාලා ගන්න chicken ප්‍රමාණයට 3-5 එකතු කරගන්න. මම ගත්ත ප්‍රමාණයන් description එකේ දාලා තියෙනවා. ටික හොඳින් කලවම් කරාට පස්සේ අපි chicken ටික marinate වෙන්න තියලා භාජනයකට තෙල් ටිකක් එකතු කරගන්නවා. මේ විදිහට තෙල් ටික රත් වෙගෙන එද්දී අපි බේලියුසුයි, කරදමුංගු, කරාබු නැටි, කුරුඳු පොතු ඒ ටික එකතු කරගන්නවා. බේලියුස් නැත්තම් ඔයාලට රම්ප එකතු කරගන්න පුළුවන්. ඊළඟට අපි ලුණු ටිකකුත් මේකට එකතු කරලා මේ ටික හොඳින් කලවම් කරගන්නවා. ලුණු ටික හොඳින් බැදීගෙන එද්දී අපි තලාගත්ත ඉඟුරු සුදු ලුණු ටිකත් ඒකටම එකතු කරගන්නවා. ඒ වගේම අමු මිරිස්, රම්පේ, මේ ටිකත් එකතු කරලා කපාගත්ත තක්කාලි ගෙඩියකුත් එකතු කරගන්නවා. මේ වෙලාවේ හොඳ සුවඳක් එනවා. අපි දැන් මැරිනේට් කරගත්ත chicken ටිකත් ඒකටම එකතු කරගන්නවා. මේ වෙලාවේ අපි අල ගෙඩියකුත් එකතු කරගන්නවා. දැන් අපි කොත්තමල්ලි කොළ ටිකකුත් එකතු කරගත්තා. ඔයාලා මේ විදියට හදලා නැතුව ඇති. මේ විදියට හැදුවම වෙනම රසක් තියෙන්නේ. අපි අද chicken එකේ gravy එක වැඩිපුර තියාගන්නේ නැහැ. ඔයාලට වැඩිපුර gravy එක අවශ්‍ය නම් වැඩිපුර 3-5 එකතු කරගන්න. දැන් මේ ටික හොඳින් කලවම් කරලා chicken එක තැම්බීගෙන ඉද්දී අපි garam masala ටිකක් එකතු කරගන්නවා. ඔයාලට garam masala නැත්තම් බදපු 3-5 කුඩු එකතු කරගන්න පුළුවන්. ඔන්න අපේ chicken එක ලෑස්ති. එහෙනම් අපි රස බලමු. මේ වගේ තවත් recipe එකකින් හම්බෙනකම් cooking spot YouTube channel එක subscribe කරලා තියාගන්න. bell button එකත් click කරන්න අමතක කරන්න එපා.